I'm Chamodi Herath and this is my IELTS journey. මම මුලින්ම මිස් තින්නගේ ක්ලාස් එකට ජොයින් වුණේ මීට මාස දෙකකට විතර කලින්. මිස් අපිට ස්කිල්ස් හතර ගැනම හොඳ බේසික් නොලෙජ් එකක් දීලා තමා සෙෂන්ස් පටන් ගත්තේ. ඇත්තටම කියන්න ඕනේ ක්ලාසස් හරිම interesting, fun and engaging, especially grammar class එක. මම listening and reading වලට high band score එකක් achieve කරේ. අපි ක්ලාස් එකේ ඉගෙන ගත්ත tips, කරපු practice sessions and mock test නිසා. ඒ වගේම ස්පෙෂලි මතක් කරන්න ඕනේ writing and speaking වලට මිස්ගෙන් හම්බුණු සපෝට් එක. මේ මාස දෙක පුරාවටම අපි කරපු හැම රයිටිං ටාස්ක් එකකටම අපිට මිස්ගෙන් ෆීඩ්බැක් එකක් හම්බුණා. ලයික් මොනවාද අපේ තියෙන මිස්ටේක්ස් and අපි කොහොමද ඒවා ඉම්ප්‍රූව් කරගන්න ඕන කියන එකත් එක්කම. ඒ වගේම ස්පීකිං ගැන කතා කරනකොට මිස් දන්නවා මම ක්ලාස් එකට ජොයින් වෙනකොට මගේ ස්පීකිං ලෙවල් එක තිබුණේ කොයි වගේ තැනකද කියලා. ඉතින් මම එක්සෑම් එකට වාඩි වෙනකම්ම මිස් එක්ක කරපු ඒ කන්ටිනියස් ස්පීකිං සෙෂන්ස් නිසා තමයි මට ස්පීකිං වලට හොඳ බෑන්ඩ් ස්කෝර් එකක් ගන්න පුළුවන් වුණේ. So thank you so much, Miss Thilini, for your hard work and dedication. My IELTS success is a reflection of your encouragement and hard work. So මම highly recommend කරනවා Miss Thilini Karunaratne to anyone who wants to success your IELTS journey. Thank you.